දන්නේ සජිත් ප්‍රේමදාස විපක්ෂ හිටපු විපක්ෂ නායකතුමා මේට වැඩිය බුද්ධිමත්ව කටයුතු කළ යුතුයි කියන එක අපි විශ්වාස කරන්නේ. ජනාධිපති මැතිවරණයකදී ජනවරමක් ලබා දීලා තියෙනවා වත්මන් ජනාධිපති අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමාට. එතකොට දැන් එතුමා මේ මැතිවරණයේදී මම අගමැති අපේක්ෂක කියන යනවයි කියන එක මම හිතන්නේ රටේ ජනතාවත් ඒ දිහා බලයි වෙනස් විදිහකින්. ජනාධිපතිවරයාත් මේ බලයට පත්වෙච්ච දේශපාලන ව්‍යාපාරයත් රටට මැතිවරණයට කලින් දුන්නු පොරොන්දු ඉටු කරලා හොරු අල්ලනවාය කියලා කියපු බරපතල ප්‍රකාශය යථාර්ථයක් බවට පත් කරන එක මේගොල්ලොන්ගේ දේශපාලන යුතුකමක් හැටියට අපි සලකනවා. සාම්ප්‍රදායික විපක්ෂය කරන්නේ හැම දෙයකටම විරුද්ධ වෙන එක. හැම දෙයකටම විරුද්ධ වෙන එක නෙවෙයි. විරුද්ධ විය යුතු තැන්වලදී විරුද්ධ වෙන්න ඕනේ. ඒ වගේම සහයෝගය දිය යුතු තැන්වලදී සහයෝගය දෙන්න ඕනේ. දැන් රටට විඳ කරපු ගෑස් සිලින්ඩර් කණ්ඩායම මොනවා කිව්වත් ජනතාව ප්‍රතික්ෂේප කරලා ඉවරයි. අපි අද මේ රටේ 143කට එහා පැත්තේ ජනතාවගේ ප්‍රසාදය දිනාගත්ත කණ්ඩායමක් අපි බොරු කියපු නැති කණ්ඩායම. මතක තියාගන්න මේ මැතිවරණයේදී හැම කෙනාම තමුන්නාන්සලාගේ ඡන්දේ ළඟනේ. ඔය ඔක්කොම ඡන්දේ ළඟෙන්නේ අපේ ඡන්දෙන් බලයටපත් වෙලා අපිටම ගහණ්ඩයි. සියලු දෙනාට උමනා වෙලා තියෙනවා ජාතික ජනබලවේගය සමග අත්ඇල් බැඳ ගන්න. ඒ නිසා අපි මේ මහත්තුරු හැමෝටම කියන්න ඕනේ ජාතික ජනබලවේගයේ නායක අනුර දිසානායක සහෝදරයා ජනාධිපති වෙන්නේ නැහැ කියලා කැටතියපු අය අද කැට පැත්තකින් තියලා පිට දෙන්න ඇවිල්ලා තියෙනවා ජාතික ජනබලවේගයේ ජයග්‍රහණයට. අපි කියන්න ඕනේ සෝරි මහත්තුරුනි, ජනතාව ජාතික ජනබලවේගෙත් එක්ක එකතු වෙලා තියෙනවා.